Hello everyone. අද දවසේ පාඩමේදී අපි නත්තල ගැන වාක්‍ය කිහිපයක් කතා කරනවා. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට අලුත් වචන වගේම ව්‍යාකරණත් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. නත්තල සෑම වසරකම දෙසැම්බර් 25 සමරනවා. නත්තල සෑම වසරකම දෙසැම්බර් 25 සමරනවා. මෙන්න මේ වගේ සරල වාක්‍යයක් අපි ඉංග්‍රීසියට පරිවර්තනය කරන්නේ කොහොමද? Christmas is celebrated. සමරනු ලබනවා. මෙතනදී අපි පාවිච්චි කරලා තියෙන්නේ present simple passive voice එක. Christmas is celebrated on the 25th of December every year. සෑම වසරකම. Christmas is celebrated on the 25th of December every year. ලොව පුරා කිතුණුවන් විසින් සමරනු ලබන එය ආගමික උත්සවයක්. ලෝකේ පුරා ඉන්න කිතුණුවන් මේක සමරනවා. අන්න ඒක ආගමික උත්සවයක්. It's a religious festival. ඒක ආගමික උත්සවයක්. It's a religious festival. Celebrated by සමරනු ලබන. Celebrated by Christians all over the world. ලෝකෙ පුරාම. ලොව පුරාම. all over the world. Christians කොහේ ඉන්න අයද? all over the world. ලෝකෙ පුරා ඉන්න. It is a religious festival celebrated by Christians all over the world. ලොව පුරා කිතුණුවන් විසින් සමරනු ලබන එය ආගමික උත්සවයක්. It's a religious festival celebrated by Christians all over the world. සෑම නිවසකම නත්තල් ගසක් සරසලා ආලෝකමත් කරනවා. A Christmas tree නත්තල් ගසක් is decorated and illuminated. Decorated සරසනු ලබනවා. නැවතත් present simple passive voice එකෙන් තියෙන්නේ. Is decorated and illuminated ආලෝකමත් කරනවා. In every house සෑම නිවසක් තුලම සෑම නිවසකම නැත්නම් සෑම නිවසක් තුලම නත්තල් ගහක් සරසලා ආලෝකමත් කරනවා. A Christmas tree is decorated and illuminated in every house. හොඳින් මතක තියාගන්න every කියන වචනයෙන් පසුවේ අපි බහුවචන නාම පදයක් කවදාවත් යොදාගන්නේ නැහැ. යොදාගන්න බෑ. every කියන වචනයෙන් පසුව අනිවාර්යයෙන්ම ඒක වචන නාම පදයක් තමයි යොදා ගන්න ඕනේ. Every house, every man, every day ඔන්න ඔය විදිහට. ළමයි වගේම තරුණ තරුණියෝත් පල්ලිවල කැරොල්ස් ගායනා කිරීමට නිරත වෙනවා. කැරොල්ස් ගායනා කිරීමේ නිරත වෙනවා. Children, ළමයි. As well as the youth, තරුණ තරුණියෝ, the youth. Involve, නිරත වෙනවා. Involve in කියන නිපාතයයි ඊළඟට එන්නේ. Involve in singing Christmas carols. Singing Christmas carols. Singing මෙතන ing යොදාගත්ත නාම පදයක් අපි භාවිතා කරන්න ඕනේ. Involve in වලින් අනතුරුව. Involve in singing in churches. පල්ලිවල ළමයි වගේම තරුණ තරුණියෝත් පල්ලිවල carols ගායනා කිරීමේ නිරත වෙනවා. Children as well as the youth involved in singing Christmas carols in churches. දුප්පතුන්ට උදව් කිරීම, ඔවුන්ට තෑගි භෝග දීම, දන් දීම සංවිධානය කිරීම වැනි බොහෝ ආගමික කටයුතු වල ඔවුන් නිරත වෙනවා. දුප්පතුන්ට උදව් කිරීම, ඔවුන්ට තෑගි භෝග දීම සහ දන් දීම සංවිධානය කිරීම වැනි බොහෝ ආගමික කටයුතු වල ඔවුන් නිරත වෙනවා. ඔවුන් නිරත වෙනවා. They engage in. මතකනේ involve in කියලාත් අපි භාවිතා කළේ මීට කලින්. අන්න ඒ විදිහටමයි they engage in many religious activities. බොහෝ ආගමික කටයුතු වල. In many religious activities. Such as වැනි helping the poor. දුප්පතුන්ට උදව් කිරීම. Giving them gift items. ඔවුන්ට තෑගි භෝග ලබා දීම. And organizing සංවිධානය කිරීම. alms giving. දානය දීම. දානය දීම නැත්නම් අපි කියනවා දන් දීම සංවිධානය කිරීම. දුප්පතුන්ට උදව් කිරීම, ඔවුන්ට තෑගි භෝග දීම සහ දන් දීම සංවිධානය කිරීම වැනි
බොහෝ ආගමික කටයුතු වල ඔවුන් නිරත වෙනවා. They engage in many religious activities such as helping the poor, giving them gift items and organizing alms giving. මෙතනදී the poor නාම විශේෂණයක් වන poor කියන වචනයට මුලින් the භාවිතා කිරීමෙන් බහුවචන නාම පදයක් නිර්මාණය කරගන්න පුළුවන්. අන්න ඒ term එක තමයි අපි මෙතන යොදාගෙන තියෙන්නේ. The poor දුප්පතුන්, the educated උගතුන්, the good හොඳ අය, the sick රෝගීන්. අන්න ඒ විදිහටයි මේක නිර්මාණය වෙන්නේ. මේ සම්බන්ධව මම මීට කලිනුත් වීඩියෝ වලදී සාකච්ඡා කරලා තියෙනවා. They engage in many religious activities such as helping the poor, giving them gift items and organizing alms giving. මනුෂ්‍යත්වයට මුල් තැන දෙමින් ඉතා සාමකාමී ලෙස සහ සතුටින් ඔවුන් මේ විශේෂ දවස ගත කරනවා. ඔවුන් මේ විශේෂ දවස ගත කරනවා කොහොමද? මනුෂ්‍යත්වයට මුල් තැන දෙමින් ඉතා සාමකාමී ලෙස සතුටින් දවස ගත කරනවා. ගත කරනවා, වැය කරනවා, වියදම් කරනවා. Spend. They spend this special day. They spend this special day very peacefully and happily. ඉතා සාමකාමී ලෙස සහ සතුටින්. Giving, දෙමින්, prominence, මුල් තැන දෙමින්, to humanity, මනුෂ්‍යත්වයට. They spend this special day very peacefully and happily, giving prominence to humanity. Humanity, මනුෂ්‍යත්වය. ඔයා මේ වාගේ පාඩම් වලට කැමැත්තක් උනන්දුවක් දක්වනවා නම් like එකක් comment එකක් දාන්න අමතක කරන්න එපා. So thank you everyone. Bye for now. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්ති වලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදී තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්නනවා. හයිවාරු දෙවෙයි කරලා පෙන්නනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙනවා. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.